ආයුබෝවන් මේ අපේ Rasa Kirula YouTube channel එක. මේ හදන්න සූදානම් වෙන්නේ තෝසේ වලට උවමනා කරන සාම්බාරු එක. මේ තියෙන්නේ මම සූදානම් කරලා කුඩා කැවලි වලට කපාගත්ත එළවලු. මෙතෙන්දී මුරුංගා, කැකිරි, ඒ වගේම වට්ටක්කා, බටු මේ ටික තියෙනවා නම් අපිට ගොඩක් රසයි අපේ සාම්බාරු. ඊට අමතරව අපි කැමති ඕනම එළවලු වර්ගයක් එකතු කරගන්න පුළුවන්. මගේ ක්‍රමයට මම සාම්බාරු එක හදන්නේ ප්‍රෙෂර් කුකර් එකේ. ඒ නිසා වැඩි වෙලාවක් යන්නේ නැතුව විනාඩි කිහිපයකින් අපිට මේක හදා ගන්න පුළුවන්. එළවලු වර්ග ටික ඔක්කොම මම ප්‍රෙෂර් කුකර් එකට එකතු කරගන්නවා. ඊළඟට මම පරිප්පු ටිකකුත් එකතු කරගත්තා මේකට. දිය කරගත්ත සීමලා ටිකක් එකතු කරනවා. මේ සාම්බාර පවුඩර් එකතු කරන්නේ මේක අපිට කඩෙන් ගන්නත් පුළුවන්, ගෙදර හදා ගන්නත් පුළුවන්. ඊළඟ ලුණු ටිකකුත් එකතු කරලා මම මේ ටික හොඳට මිශ්‍ර කරගන්නවා. ඊළඟට අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කරගන්නවා. මේක ප්‍රෙෂර් කුකර් එකේ තැම්බෙන නිසා ගොඩක් වතුර ඕනේ වෙන්නේ නැහැ. සාමාන්‍ය ප්‍රමාණයට වතුර දාගන්න පුළුවන්. දැන් මේක පියනෙන් වහලා විසිල් දෙකක් විතර යනකම් අපි හොඳින් තම්බ ගන්නවා. මේ තියෙන්නේ අපි හදාගත්ත සාම්බාරු එක. දැන් මෙතෙන්දී ලුණු හිම බලන්න පුළුවන් අපිට ඇතිද කියලා. මම ලුණු චුට්ටක් තව එකතු කරගත්තා. සමහර අය මෙතෙන්දී අකුරු වගේ දේවලුත් පාවිච්චි කරනවා. ඔයාලට කැමති නම් ඒක ගන්න පුළුවන්. ඊළඟට මම මේක ටෙම්පරාදු කරගන්නයි හදන්නේ. තෙල් සල්පයක් දාගත්ත මන් තාච්චියට මේක හොඳට රත් වෙන්න ආරිමු අපි. ඊළඟට මේකට අබ ටික එකතු කරනවා. අබ ටික පුරනකොට සූදුරු ටිකක් එකතු කරගමු මේකට. සූදුරු ටිකක් මේ විදිහට තෙලේ බැදෙන වෙලාවේ අපි ඊළඟට අනිත් ද්‍රව්‍ය ටික එකතු කරගන්න පුළුවන්. මේ එකතු කරන්නේ කෑලි වලට කපාගත්ත වියලි මිරිස් කරල් කීපයක්. ඊළඟට කරපිංච, රම්පේ, බීලුණු වගේම සුදු ලුණුත් එකතු කරගන්න පුළුවන්. මේ ටික හොඳට රන්වන් පාට වෙනකන් අපි බෙද ගන්න ඕනේ. ගින්දර අඩුවෙන් තියාගෙන නැත්නම් මේක පිච්චෙන්න පුළුවන්. මේ බලන්න මෙන්න මේ වගේ රන්වන් පාට වෙනකන් මේක චුට්ටක් ලිපේ තියා ගන්නවා අපි. ඊළඟට මේක අපි අපේ සාම්බාරුවට එකතු කරගන්නවා. හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඇත්තටම එළවලු ಜಾති ගොඩකින් හදලා තියෙන නිසා මේක බොහොම පෝෂණීය ආහාරයක්. මගේ ක්‍රමයට ඉක්මනින් හදාගන්න පුළුවන් නිසා ඔයාලා හැමෝම කැමති වෙවි කියලා මම හිතනවා. Rasa Kirula අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.